අයිබොන්ඩ කොහොමද ඉතින් අද අපි හිතුවේ අපේ මූවිං බ්ලොග් එක ගේන්න කියලා දැන් මූවිං බ්ලොග් එකේ මූවෙන්න පඩු හුඟක් වෙලාට අපි ට්‍රක් එකක් හය කරගෙන තමයි ගෙනියන්නේ හැබැයි දැන් ට්‍රක් එකෙන් කියත් අපි දැන් හුඟක් පඩු තියෙන හින්දා අපි තේරුණ දෙයක් තමයි අපි වෙනම යාළුවන්ගේ වාහනයක හරි වෙනම බඩු අපි ගිහිල්ලා මාරු කරන එක මේ පාර්ට්මන්ට් එකෙන් තියෙන එක පොඩ්ඩක් නුවණට හුරුයි කියලා නැත්තම් ට්‍රක් වලට ආයිත් හතර පස් පාරක් ගෙවන්න වෙනවා ඊට වඩා මුදල් අපිට ඉතිරි කරගන්න පුළුවන් සහස්‍රමයක් ඉතිරි කරගන්න පුළුවන් හින්දා. ඉතින් මමයි අගුසුයි අද පාන්දරම නැගිටලා අපි බඩු එකතු කරන්න පටන් ගත්තා. බඩු අපි වාහනයට පටවන්න පටන් ගත්තා. මේ වාහනේ අපේ හොඳම යාළුවෙක් ලූකස් කියන ජර්මනියෙන් ඉන්න. ඉතින් ලූකස් ෆ්ලයිට් එකකට ගිහිල්ලා හිටියේ. ඒකෙන්ද ලූකස් කිව්වා ලූකස්ගේ වාහනේ පාවිච්චි කරන්න කියලා. ඉතින් මෙහෙම තමයි අපි බඩු ඉඩ බොහොම සකසුරුවම පාවිච්චි කරලා පොඩි ඩක්වත් අපතේ නොවන විදිහට අපි මේ විදිහට වාහනේ ලෝඩ් කරේ. So I think I have to get back to work. So see you. ඊළඟට අගුසුයි මයිගේ ශීව හැරවන්න. ශීව නම් මතක ඇති අපි අර කරපු කුකින් බ්ලොග් එකකදී හම්බුනේ හින්දා ශී මේ වෙලේ නිදි ශීට අපි විහිළු කරන්නේ ස්ලිප්පින් කම්පිටිෂන් එකක් තිබොත් ශී තමයි ගෝල්ඩ් මෙඩල් එක ගන්න කියලා. ශීට ඕන වෙලාවක ඕනම තැනක හොඳට නිින්ද යනවා. ඉතින් අපි දැන් අද බලන්නේ ශීව පොඩ්ඩක් කලින් හැරවන්න. Good morning, sunshine. Good morning. You think he's awake? ඉතින් කොහොමෙන් හරි ශීව හැරගෙන අපි දැන් ගමනට පිටත් වුණා. එතකොට මම කිව්වා මම හෙඩ්ක්වාටර්ස් එක හරහා යනවා අපේ ස්ටාෆ් ෂටල්ස්. ඒ ෂටල් එකකට හෙඩ්ක්වාටර්ස් ගිහිල්ලා මොකද මට මගේ ලොන්ඩ්‍රි කලෙක්ට් කරගන්න තිබ්බ. මේ තමයි ලොන්ඩ්‍රි කලෙක්ට් කරගෙන එහෙම මම එතන ඉඳලා අපේ අලුත් ඇකමඩේෂන් තියෙන තැනට එන ෂටල් එකක එන්නම් කියලා ෂටල් බස් එකක. මොකද වාහනේ තියෙන්නේ දෙන්නෙක්ට ඉඩ යන්න. ඉතින් අගුසුෂී මොකද ෂීට විතරයි ලයිසන්ස් තියෙන්නේ ඩ්‍රයිවිං ලයිසන්ස්. අපි කට්ටියගෙන් අපි 4 දෙනෙක්ගෙන් ෂීට තියෙනවා සහ ඔමාර්ට තියෙනවා. ඔමාරු මම හිතන්නේ ඔමාරුත් කලින් හම් වෙලා තියෙනවා. ඉතින් ශී අගුසුයි වාහනේ ගියා. මම ෂටල් බස් එකේ තමයි ගියේ. ඉතින් එහෙම යනකොට දැකපු දේවල් මට වාට ෂෙයා කරන්නත් උවමනාව තිබ්බා. හුඟක් හරිත නගරයක් විදිහට හදලා තියෙනවා කියලා පේන්න පුළුවන්. කොච්චර කමර්ෂල් කැපිටල් එකක් වුණත් වාණිජමය අගනගරයක් වුණත් ලෝකේ තියෙන අපි මම සේවය කරන ගුවන් සමාගමේ හබ් එක සහ එක්ස්පෝට් 2020 කියන ඉවෙන්ට් එක මේ අවුරුද්දේ පැවැත්වෙනවා. ඔක්තෝබර් මාසයේ ඉඳලා මාස 3-4ක් එක දිගට. ඉතින් ඒ හා සම්බන්ධව සැරසිලි එතකොට එක ප්‍රොමෝෂන්ස් උනත් ඔයාලට මග දිගට දකින්න පුළුවන්. අනිත් දේ තමයි ඔයාලට හොඳට පේනවා ඇති හුඟක් අපාර්ට්මන්ට්ස් තමයි තියෙන්නේ. දැන් අපි සාමාන්‍ය ලංකාවේ නම් අපාර්ට්මන්ට්ස් වල ඉන්නේ නගර බද ජනතාව විතරනේ. ඈතට යන්න අපි හැමෝටම ගෙවත්තක් තියෙනවානේ. ඉතින් එහෙම ගෙවතු තියෙන පිරිස ඉන්නේ ටිකක් නගරෙන් ඈතට වෙන්නේ. ඒ වලට කියන්නේ විලාස් කියලා. මේ ඈත ටිකක් අමුතු කාර්යයේ ගොඩනැගිල්ල ගිය සතියේ දැක්කා වගේ ඒකට තමයි මෙට්‍රෝ ලයින් එක, දුම්රිය ලයින් එක. ඉතින් වාට පේනවා ඇති ගස් එහෙම වවලා සහ තාමත් සංවර්ධනය වෙමින් පවතින නගරයක් විදිහට යන්නේ. තම ගොඩනැගිලි හදනවා. ඒ ගොඩනැගිලි හදන්න අවශ්‍ය වෙන ආම්පන්නත් වටේ දැක ගන්න පුළුවන්. දැන් එතකොට මේ තියෙන්නේ ඉතා ජනාකීර්ණ සහ කාර්යබහුලම ප්‍රධාන මාර්ගවලින් එක මාර්ගයක්. දැන් මේ මාර්ගය වුණත් ඔයාලට යනකොට පේනවා ඇති අපාර්ට්මන්ට්ස් තියෙනවා. ප්‍රධාන මාර්ගය තියෙනවා. එතකොට ට්‍රේන් ලයින් එක, ඉලෙක්ට්‍රොනික විදුලි දුම්රිය මාර්ගය තියෙනවා, මෙට්‍රෝ කියලා කියනවා. එතකොට මේ ටිකක් අමුතු ෂේප් එකක් හැඩේ තියෙන ගොඩනැගිල්ල අනාගතයේ කෞතුකාගාරය කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් ඒකේ දැක් ගන්න පුළුවන් බොහොම අලංකාර කලාත්මක විදිහට අරාබි හෝඩිය යෙන් සරසලා තියෙනවා. සහ එංගලන්තයේ බිග් බෙන් කුල්නේ ආකෘතියට හදපු අපාර්ට්මන්ට්ස් තියෙන බිල්ඩින් එකකුත් මෙතන වාට පේනවා ඇති.
දැන් තව මෙට්‍රෝ ස්ටේෂන් එකක් පහුවෙනවා. තව ටිකක් ඉස්සරහට ගියාම පේන්න ඕනි ලෝකේ තියෙන විශාලම කුළුණ ඛලීෆා කුළුණ කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් ඒ කුළුණත් ඔයාලට දැක් ගන්න පුළුවන්. තව මේ ප්‍රධාන මාර්ගෙත් හුඟක් අපේ කැබින් ක්‍රූ නැත්නම් එයා ක්‍රූ ඇකොමඩේෂන්ස් කීපයක්ම තියෙනවා. නමුත් අපි තෝරගත්තේ අවේලබිලිටි සහ අපි දන්න කියන අය ඉන්න පරිසරය හුඟක්ට අනුව ටිකක් විතර ඈතට වෙන්න මෙම ජනාකීර්ණ ප්‍රදේශයෙන් බලමු අපි දැන් පේනවාද කියලා. හරි. මේ තමයි ලෝකේ තියෙන උසම කුළුණ. තම 2021 වෙද්දිත් මේ තමයි ලෝකයේ උසම කුළුණ විදිහට සැලකන්නේ. සහ එය මෙම ගුවන් සේවයේ එතකොට මෙම මූලස්ථානයේ තියෙන නගරයේ ගුවන් සේවයේ හබ් එකේ ඉතාමත් දර්ශනීය සහ අයිකොනික් දෙයක් විදිහට තමයි සැලකන්නේ මෙම කුළුණ. මම හිතුවා මේ ඉලෙක්ට්‍රොනික දුම්රිය මෙච්චර මං කියපු මේ දුම්රිය මාර්ගය පැහැදිලිව දැක්කනේ. දුම්රියෙත් කෙටි වීඩියෝ පටයක් ගේන්න කියලා වෙලාවටම මං ගියපු ෂටල් බස් එකත් දුම්රියට සමාන්තරව වගේ ගමන් කරා ටිකක් දුර. ඉතින් මේ දුම්රියේ රියදුරු මහත්තයෙකු නැහැ ඉන්නේ ඇතුලේ. එතකොට ඉලෙක්ට්‍රොනික පද්ධතියක් මගින් තමයි මේ දුම්රිය දාපනය කටයුතු පාලනය වෙන්නේ. බොහොම කාර්යක්ෂම සේවාවක්. මේ තමයි අලුත් අපාර්ට්මන්ට් එක ළඟ තියෙන අලුත් අපාර්ට්මන්ට් එක තියෙන බිල්ඩින් එක. ඔයාලට පේනවද දන්නේ එතන පොල් ගස් වවලා තියෙනවා. මේ බිල්ඩිමේම ඒ පරිසරය ඇතුලේ මම හිතන්නේ ඇතුලට පස් පුරවලා වගේ සහ බෝගහක් තිබ්බා. පොල් ගස් කීපයක් හුඟක් පොල් ගස් කීපයකට වඩා හුඟක් තියෙන අරලිය මල් හැදිච්ච අරලිය ගස්. ඉතින් මගේ යාළුවෝ දෙන්නගේ අපාර්ට්මන්ට් එක තමයි රෙඩි වෙලා තිබ්බේ. මොකද අගෝස්තු 6 එක අපාර්ට්මන්ට් එකක් තමයි ෂෙයා කරන්නේ. මගේ අපාර්ට්මන්ට් එක එතකොටත් රෙඩි වෙලා තිබ්බේ නැහැ. මං හිතන්නේ තව දවස් කීපයක් යයි. ඊළඟට දැන් අපි ගිහිල්ලා ප්‍රථමයෙන්ම කරේ ගෙනිච්ච බඩු අපාර්ට්මන්ට් එකේ අසුරලා අපාර්ට්මන්ට් එකට මුලින්ම චෙක් ඉන් වෙලා ඊට පස්සේ මගේ බඩුත් මගේ තියෙන අපාර්ට්මන්ට් එකේ තිබ්බවා කලින් දැක්ක ඇති හුඟක් බොක්සස් වල දාලා තිබ්බනේ දේවල්. ඒවත් චෙකින් කරලා ඊට පස්සේ ෂීට් තිබ්බ අදහසක් තමයි සහ අගෝස්තුවත් ඇතුළුව ඒගොල්ලන්ගේ අපාර්ට්මන්ට් එකේ එක බිත්තියක් එක බිත්ති කීපයක් පාට කරන්න වර්ණ ගන්නවන්න. ඉතින් මෙහෙම අපිට එයාලයින් ඇකමඩේෂන් එකක් දෙද්දී ඇකමඩේෂන් එක අපිට වෙනස් කරන්න පුළුවන්. පාට වෙනස් කරන්න පුළුවන්. බිත්තිවල විවිධ අංගෝපාංග එකතු කරන්න පුළුවන්. නමුත් අපි ආයෙත් ඒ අපාර්ට්මන්ට් එක දීලා යද්දී අපේ තනතුරු කාලයෙන් පස්සේ හරි අපි නැත්තම් ආයෙත් අපාර්ට්මන්ට් මාරු කරනවා නම් හරි අපිට හම්බුන විදිහටම අපි අපාර්ට්මන්ට් එක රිටර්න් කරලා යන්න ඕනේ. හම්බෙනකොට බිත්ති මුලින්ම සුදු පාට නම් තිබ්බේ. අපි ඒ සුදු පාටෙන්ම වර්ණවත් කරලා තමයි ආයෙත් යන්න ඕනේ. ඉතින් මුලින්ම අපි ගිහිල්ලා අපාර්ට්මන්ට් එක පාට කරලා එක බිත්තියක් පාට කරලා ඊට පස්සේ ඔක්කොම එකතු වෙලා අපි තුන් දෙනා ඊට පස්සේ ඔමාරුත් ආවා. ඔමාර්ගේ තිබ්බ ස්ටඩීස් වැඩ ඉවර වෙලා පර්සනල් ට්‍රේනර් කෙනෙක් වෙන්න ස්ටඩි කරනවා කියලා මං හිතන්නේ. මම BMI එක ගැන කතා කරපු ලොග් එකේ කියන්නේ නැති. ඉතින් එතකොට ඔමාරු ඩ්‍රයිව් කරනවා. ඉතින් ඔමාර්ගේ වාහනේ අපි තවත් බඩු ගෙනිච්චා. සහ එතකොට අපේ ගෙවල් වල තිබ්බ හුඟක් පැල වර්ග වලට තමයි මේ දෙවනි පාර අපි යද්දි මූලිකත්වය දුන්නේ. ගෙනියන්න හුඟක් ඒකවා ෆ්‍රජයිල් හින්දා හුඟක් කැඩිලා බිඳිලා යන්න පුළුවන් හින්දා ඒවා බොහොම අපි පරිස්සමට අසුරලා තමයි ගෙනිච්ච මෙන්න මේ වගේ.
ආපුවම දැක්ක දෙයක් තමයි අපි පළවෙනි පාර පේන්ට් කරපු බිත්තියේ තැනින් තැන පොඩ්ඩක් පේන්ට් අසමානව පැතිරලා තිබ්බා. ඊට පස්සේ අපි ආයිත් පේන්ට් තැනින් තැන ඒ අසමානය වගේ හිතපු තැන්වල කරන්න ගත්තා. දැන් කරලා අපි පේන්ට් කරලා ආයිත් තව බොහෝ විට ඒ පේන්ට්ස් ඊවන් වෙලා ඇති කියලා හිතනවා. අනිත් දේ තමයි ඔයාලට පේනවා ඇති මේ ප්ලග් පොයින්ට් එක වටේ නිකන් ටේප් එකක් වගේ අලවලා තියෙනවා. ඒ වලට කියන්නේ මාස්කින් ටේප්ස් කියලා. සාමාන්‍යයෙන් ඔයා පාට දෙකක් බිත්ති දෙකක ගන්නවා නම් නැත්නම් ඔයා තාත්තට හරි කවුරු හරි වැඩිහිටියෙක්ට හරි උදව් වෙනවා නම් මේ මාස්කින් ටේප් පාවිච්චි කරන එක බොහොම ප්‍රයෝජනවත්. මොකද එතකොට අර තියෙන ස්විචස් වල නැත්නම් අනවශ්‍ය විදිහට තමන්ට පේන්ට් එක අවශ්‍ය බිත්තියෙන් ඒ පේන්ට් එක පිටට යන එක වළක්වනවා. මේ මාස්කින් ටේප් භාවිතා කිරීමෙන්. මේ උඩ තියෙන්නේ ඒ මාස්කින් ටේප්. මොකද උඩ අපි සිවිලිම සුදු පාටටයි තිබ්බේ. මේ පිටිය තමයි අපි නිකන් අලු පාටට හුරු නිල් පාටක් තමයි පාවිච්චි කරේ. නිකන් පොඩ්ඩක් අහස ඉෆෙක්ට් එක අපාර්ට්මන්ට් එකට ගන්න වගේ අගුස්ගේ ශීගේ. දැන් තව පොඩ්ඩක් පේන්ට් පිට ගිය තැනුත් තිබ්බා. ඒවා දැන් මේ තින දාලා අගුස් පොඩ්ඩක් අයින් කරනවා මේ වෙලේ. මේ තමයි මම අර කිව්ව මාස්කින් ටේප්. අපි ඉතින් ඔය ප්ලග් පොයින්ට් එතකොට අනිත් යන්න පුළුවන් අවුට්ලයින් එක පිට නොයන විදිහට හැමතැනම මුලින්ම මාස්කින් ටේප්ස් අලවලා තමයි ඊට පස්සේ තමයි පේන්ට් එක හරියට වෝටර් බේස් පේන්ට් එකක්. ඒකින්ද වතුරේ තමයි දිය කරන්න පුළුවන්. කරලා අපි පේන්ට් එක භාවිතා කරේ පේන්ට් රෝලර්ස් වලින්. Gotta remove the tape. So 1, 2, 3. But you should Yeah. do it slowly, no? Or fast. Doesn't matter. What if it takes out things? Nah, it won't. දැන් මෙතන එතකොට පේන්ට් එක පොඩ්ඩක් විතර පිට ගිහිල්ලා තිබ්බා. ඒකට අපි ආයෙත් Oopsie, පොඩි it's බුරුසුවක් not that අරගෙන even. ආයෙත් පේන්ට් එක පොඩ්ඩක් ගියාම ඒක හරියනවා. Uh-oh. Give me a second, is it? You want me to take what's a chair? Yeah, sure. Let me take it. I'll take Alright, it. go. Chair's over there. Let me put it back. I mean, this one's not that. Yeah, just Bad. But first time I realized is like I think they kind of paint it outside a little bit and then they repaint it with white. I feel the same. Yeah. All right. Up there is very nice. The top part. Yeah. Yeah, and that one we need the table. Try that one. That side. This is not bad. Very nice. උමාර් ගානේ අපි හැමෝටම තේ ගෙනල්ලා තිබ්බා. ඒ තේ වලට කියන්නේ කරක් චායි කියලා. කරක් කියන්නේ ස්ට්‍රෝං කියන එක. චායි කියන්නේ තේ. ඉතින් බොහොම ස්ට්‍රෝං තේ බොහොම ඒ කියන්නේ තේ කොළ කහට හුඟක් තියෙන තේ වලට තමයි කරක් චායි කියලා කියන්නේ. සහ ඒ වල තව කරද මුංගු එතකොට වගේ එක ඖෂධ වර්ග කුළු බඩු වර්ගත් ඒකට එකතු කරලා තියෙනවා එම තේ වර්ගයට. ඉතින් මෙන්න මෙහෙම තමයි අපි පාට කරපු බිත්තිය දිස්සුනේ. දැන් මම මගේ අපාර්ට්මන්ට් එකට ගියාම පාට කරන්නත් හිතාගෙන ඉන්නවා. හැබැයි තාම කලර් එකක් නම් හිතා ගන්න බැරුව ඉන්නේ.
ඔයා හිතනවා නම් මොකක් හරි හොඳ කල එකක් තියෙනවා කියලා ඒකත් කරුණා කරලා කමෙන්ට් කරන්න. මම හිතාගෙන හිටියේ කොළ පාට නැත්තම් කහ නැත්තම් ඔරෙන්ජ් පාට වගේ කියලා. නමුත් ඔයා හිතනවා නම් ඊට වඩා වෙන පාටක් යයි කියලා. මොකද මගේ අපාර්ට්මන්ට් එකෙත් සෙටප් එක මේ වගේම සෙටප් එකක් මට හම්බෙන අපාර්ට්මන්ට් එකෙත්. ඉතින් එහෙම ඔයා හිතනවා නම් මෙහෙම පාටක් දැම්මොත් හොඳයි කියලා කරුණා කරලා කියන්න. ඒ අනුව පාටවල් තෝරගන්න මටත් ලේසි වෙයි. එහෙනම් බොහොමත්ම ස්තුතියි අදත් එකතු වුණාට හැමදාමත් වගේ මිල මුදල් කාලය ඩේටා හැමදේම වැය කරලා. ඉතින් හැමදාම කියන්නත් වගේ බොහොම පරිස්සමට ඉන්න. මේ කාලේ කොහොමත් පොඩ්ඩක් විතර අමුතු කාලයක්. ඉතින් තමන්ගේ ආරක්ෂාව සහ තමන්ගේ අන්‍යයන්ගේ ආදරණීයන්ගේ ආරක්ෂාව උදෙසා මෙන්න මෙහෙම තමයි අපි ඉතින් ආයිත් අපාර්ට්මන්ට් එකකින් අපේ අපාර්ට්මන්ට් එකට ගියේ. මොකද තාම මට චෙකින් වෙන්න දවසක් නැති හින්දා චෙකින් වෙන්න දවස මට තියෙන්නේ පහුවෙලා හින්දා හිතනවා අද vlog එක enjoy කරන්න ඇති කියලා හුඟක්. ඔයාගේ අදහසුත් ලියලා එවන්න. කිසිම චකිතයකින් තොරව කමෙන්ට් කරන්න පුළුවන් නැත්නම් ඊමේල් කරන්න පුළුවන් නැත්නම් Instagram එක හරි Facebook මගේ තියෙන page එක හරහා සම්බන්ධ වෙන්න පුළුවන්. කිලෙන්නම්